අපි අද බලමු tort of law. අපි බලමු theory එකේ කොහොමද තියෙන්නේ කියලා. The common law of Sri Lanka is Roman Dutch law. The law of delict. Law of delict, that means same thing. Tort of law is fundamentally the Roman Dutch law, effected with partial changes through judicial decision and status. එතකොට ලංකාවේ නීතිය සාමාන්‍ය නීතිය අපි දන්නවා ගොඩක් වෙලා අපි අඳුනගන්නේ රෝමන් ඩච් ලෝ එක විදියට. එතකොට අපේ රටේට කම්බිනේෂන් එකක් තියෙනවා රෝමන් ඩච් ලෝ and ඉංග්ලිෂ් ලෝ. නමුත් අපි මෙතන කතා කරන law of delict එහෙමත් නැත්නම් tort of law කියන එක පදනම වෙලා තියෙන්නේ fundamentally the Roman Dutch law. පදනම වෙලා තියෙන්නේ Roman Dutch law එක. එතකොට ඒක effect වෙනවා මොනවටද? partial changes through judicial decision and status. එතකොට මෙතනදී යම් අවස්ථාවකදී යම් පාර්ශවයක වෙනසක් වුණා නම් එක එක ආකාරයෙන් වෙන්න පුළුවන්. හිමිකමක් වෙන්න පුළුවන්, අයිතිවාසිකමක් වෙන්න පුළුවන්, මොකක් හරි කන්ට්‍රෝල් කරන බොඩි එකක් වෙන්න පුළුවන්, දේපල ඉඩකඩම් වගේ දෙයක් වෙන්න පුළුවන්. ඒ ඕනම දෙයක් චේන්ජ් කරන්න පුළුවන් ආකාර දෙකක් තමයි. එකක් තමයි ජූරිය තීරණයකින් එහෙමත් නැත්නම් පවතින ආණ්ඩුවේ ආඥාදායකත්වයෙන් සකස් කරනද නීති පනතකින් එක වෙනස් කරන්න පුළුවන්. එතකොට මේ these two actions contain border of action in that if a new situation should arise, it may be fitted one of two principles. එතකොට මොකක් හරි සිටුේෂන් එකක් අලුතෙන් මොකක් හරි තත්ත්වයක් ආපහු අලුත් තත්ත්වයක් ඇති වුණොත් අපි දැන්ට පවත්වන නීති වලට අනුකූල නොවන ඒ වෙලාවෙදී ආපහු යන්නේ කොහොමද මේ ප්‍රින්සිපල්ස් දෙකට? මොනවාද ප්‍රින්සිපල් දෙක? එක ජුඩිෂියල් ඩිසිෂන් අනිත් එක ස්ටේටස්. ඒ වගේම තමයි in the other hand English law of tort has no general principle. English law එකේ law of tort එකට මූලික සිද්ධාන්ත කිසිවක් නැහැ. එතකොට එතනදී තියෙන්නේ it's only specific tort so that its novel situation should arise, judges by judicial process create a new tort. මොකක් හරි අලුත් සිටුේෂන් එකක් ආවොත් මොකද වෙන්නේ? ජජ්මන්ට් එක ඒ වගේම ජුඩිෂියල් ප්‍රොසෙස් එක නීතිමය ප්‍රතිපාදනය අලුතෙන් නීතිමය තත්ත්වයන් පවත්ව ගන්නවා. අලුතින් නීතියක් පවත්වනවා. නිව් ටෝට් එකක් අරන් එනවා. ඒ විදිහට තමයි අපිට දක ගන්න පුළුවන් වෙන්නේ tort of law එකේ සාමාන්‍ය ආකාරය. අපි ආයෙත් මතක් කරොත් එහෙම මේක මූලික સિદ્ધාන්තය වෙන්නේ tort of law එහෙමත් නැත්නම් law of delict කියන එකේ Roman Dutch law එක. මේකට ආවේනික වෙච්ච කිසි સિદ્ધාන්තයක් සාමාන්‍ය ඉංග්‍රීසි නීතිය යටතේ නැහැ. ඒතර මේ යම් අවස්ථාවකදී tort of law එහෙමත් නැත්නම් tort of delict කියන එක යටතට එන්නේ මොනවද? යටතේදී මොනවද changes වෙන්නේ? එක්කෝ ජුරි සභාවෙන් ජූරියක් යටතේ ගන්න තීරණයක් එහෙමත් නැත්නම් පවතින ආණ්ඩුවේ ව්‍යවස්ථානුකූලව පවත්වන අනපනත. ඊට පස්සේ අපි බලමු මොකද tort of law කියන එක. What is tort? A civil wrong. Tort from Latin, tortus meaning twist or screw, breach of a duty imposed by law. Redressable by an action for damages, that means compensation.
අපි සමාජයේ ජීවත් වෙනකොට දකිනවා එක් පුද්ගලයෙක් හෝ පුද්ගලින් කණ්ඩායමක් යම් පුද්ගලයෙකුට හෝ පුද්ගලින් කණ්ඩායමකට යම් මානසික හෝ කායික පීඩාවට පත් කරනවා, අසාධාරණට පත් කරනවා, සමහරක් වෙලාවට ඒගොල්ලන්ගේ ජීවිත දේපල හානි කරනවා. අන්න ඒක තමයි අපි කියන්නේ a civil wrong. civil wrong. ඒතර මේක ඇවිල්ලා ලතින් භාෂාවේ තියෙන tortus කියන එකෙන් කැඩලාව වචනයක්. ඒතට ඒකේ තේරුම තමයි twist or crook, නපුරුකම්. අනිත් අයට කරදර, හිංසා, පීඩාගෙන දීම. එතකොට මේක ඇවිල්ලා breach එකක්. එහෙමත් නැත්තම් නීතියට පටහැනිව කරනු ලබන යම් ක්‍රියාත්මක වීමක්. නමුත් මේකෙදී අපි අලුත් තව වචනයක් ඉගෙන ගන්නවා redressable. What do you mean by redressable? redressable කියලා කියන්නේ අපිට ගන්න පුළුවන් මේකට විරුද්ධව action එකක්. මොනවා සඳහාද? වන්දියක් සඳහා. හැබැයි මෙන්න මෙහෙම පොයින්ට් එකකුත් තියෙනවා. මොකද්ද? If is the law which imposes bilateral or tortious duties, unlike a contract where the duties are voluntarily undertaken. ඒ මොකද පුතා ඒ කියන්නේ? දැන් අපේ law එක which imposes bilateral tortious and duties, unlike in contract where the duties are voluntarily undertaken. හැබැයි මෙතනදී මේ tortious කියන එක බලපවත්වන්නේ නැහැ කොන්ට්‍රැක්ට් එකකදී. මොකද අපි කොන්ට්‍රැක්ට් කරන අයනේ නේද? අපිට කොන්ට්‍රැක්ට් කියන එක ඉතාම වැදගත්. ඉතින් එතකොට අපේ vocabulary එකේ තියෙන ප්‍රධාන වචනයක් තමයි කොන්ට්‍රැක්ට් කියලා කියන්නේ. හැබැයි අපි මෙතනදී ඩියුටිස් අරගන්නේ කාගේ හරි බලපෑමකට යටත් වෙලා නෙමෙයිනේ. අපිට ඔටෝමැටිකලි අපිට දෙනු ලබන ඩියුටිස් ටිකක් තියෙනවා. We undertake these duties voluntarily. එතකොට අපි කාගොක්කේ බලපෑමකින් තොරවම අපි ඒවා බාර ගන්න ලබනවා. එතකොට අන්න ඒ ඩියුටිස් මෙතෙන්ට අයිති වෙන්නේ නැහැ. We owe bilateral tortious duties to persons generally and not merely to one other person. In contract, one owes duty to other contractors parties. Automatically ඇත්තටම අපි මේකට අදාළ වෙන්නේ නැතුව තමයි මේ ඩියුටිස් බාරගන්නේ. ඒකත් මතක තියාගන්න ඕනේ. කොන්ට්‍රැක්ට් එකක් ගත්තාම අපි ඒ කොන්ට්‍රැක්ට් එකේදී අපි ගන්නු ලබන මේ ඩියුටිස් ඒ වගේම අපි බාර ගන්නු ලබන මේ නීතිමය පැත්තෙන් බාර ගන්නු ලබන දේවල් කිසිම දෙයක් අපිට මේ ඩයලැක්චුවල් ටෝටස් කියන කොටසට අයිති වෙන්නේ නැහැ කියලාත් මතක තියාගන්න ඕනේ. හැබැයි අපේ කොන්ට්‍රැක්ටුවක් යටත් වෙන්නේ common law එක යටතට. ඒකත් මතක තියාගන්න ඕනේ. තවදුරටත් කතා කරොත් the equivalent action and action action injuriarum are the foundation stones of Roman Dutch law. That means delict. ඒ කියන්නේ මොකද මේ equivalent action කියලා කියන්නේ? equivalent action කියලා කියන්නේ යම් පුද්ගලයෙක් එයාට මොන හරි physically damage එකක් එයාට හෝ එයාගේ පවුල කෙනෙකුට වෙන්න පුළුවන්. ඒ වගේම එයාගේ property එකකට වෙන්න පුළුවන්. නේද? යාන වාහන property කිව්වහම ගොඩක් දේවල් තියෙනවනේ. ඒ ඕනම දෙයකට වෙන හානියක්. සහ ඒකට ගන්න action එක මොකද්ද? action injuriarum. ඒ දෙක තමයි ඇත්තටම ප්‍රධාන වශයෙන්ම ෆවුන්ඩේෂන් ස්ටෝන්ස් වෙන්නේ. එහෙමත් නැත්නම් මූලික පදනම වෙන්නේ රෝමන් ඩච් ලෝ එකේ ඩිලික්ට්. එහෙමත් නැත්නම්
tort of law කියන එකට අදාළව. එතකොට acquiring action කියලා කියන්නේ මොකද්ද? එක් පුද්ගලයෙකුට හෝ පුද්ගලයන් සමූහයකට තවත් පුද්ගලයෙක් හෝ පුද්ගලයන් සමූහයක් විසින් කරනු ලබන general remedy for damage to property, physical injury to person and other wrongful act causing pecuniary loss. එතකොට ඒ පුද්ගලයාට හෝ පුද්ගලයන් සමූහයට හෝ එක් පුද්ගලයෙකු විසින් තවත් පුද්ගලයෙකුට කරනු ලබන හිංසා පීඩාවන් ඒක ෆිසිකලි වෙන්න පුළුවන්. ඒ වගේම එයාගේ ප්‍රොපර්ටි එකට වෙන්න පුළුවන්. එයාගේ ජීවිතේට එයාගේ ඥාතියෙකුට සහෝදරයෙකුට ට්‍රැවල් කරන වෙලාවෙදී මෙඩිකල් ට්‍රීට්මන්ට් ගන්න වෙලාවකදී ඒ ඕනම වෙලාවකදී යම් පුද්ගලයෙකුට සිදුවන හානිය අනිවාර්යයෙන්ම මේක අසාධාරණ විදිහට සිදුවන හානියක්. wrongful action එකක් නිසා සිදුවෙන හානියක්. අන්න ඒක නිසා ගනු ලබන action එකට තමයි අපි කියන්නේ ඒ action එක තමයි අපි කියන්නේ ඒ wrongful action එකට තමයි අපි කියන්නේ pecuniary loss එකක් කියලා. එතකොට මෙතනදී the active injurium gives a general remedy to wrongful invasion of personal rights in respect of dignity or reputation made intentionally. The active injurium gives a general remedy for wrongful invasion of personal rights in respect of dignity or reputation made intentionally. එතකොට අපි මෙතනදි ගන්න action එක අපි කියන්නේ tort of law එහෙමත් නැත්නම් tort of delict කියලා. එතනදී ඇවිල්ලා ඒක මොනටද සම්බන්ධ වෙන්නේ? මොනහරි wrongful action එකක් කරා නම් එම පුද්ගලයාට එයාගේ personal right එක එහෙමත් නැත්නම් ඔහුගේ මූලික අයිතිවාසිකම් ආරක්ෂා කරගෙන දීමට ඔහුට ඇති ගරුත්වය කීර්තිය ඒ වගේම පිළිගැනීම අන්න ඒ හැම දෙයක්ම මෙතනදී ආරක්ෂා කර දීම මෙම නීතිය යටතේ ක්‍රියාත්මක වෙනවා.